Hello guys, ඉතින් ඔන්න අදත් වෙනදා වගේම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද ගෙනල්ලා තියෙනෙත් වෙනදා වගේම සුපිරිම සුපිරි upcoming event set එක. ඉතින් අද අපි හරියටම කතා කරනවා ගෝල්ඩ් රොයල් එක සහ වෙපන් රොයල් එක අයින් වෙනවද සහ ඒ ඉතුරු වෙච්ච කාඩ් වලින් අපි මොනවද කරන්න පුළුවන් සහ මොනවද අපි එක්ස්චේන්ජ් කරගන්න පුළුවන් දේවල් කියලා අපි හරියටම අද පෙන්වනවා සහ පැහැදිලිව කියලා දෙනවා ඔයාලට. ඉතින් ඒත් එක්කම අපේ සර්වර් ඉස්සරහට ෆිස්ට් ස්කින් ඉවෙන්ට් එකක් එන්න තියෙන. ඉතින් ඒ ඉවෙන්ට් එක කොහොමද ඩිසයින් වෙලා තියෙන්නේ සහ කොච්චරක් ජෙම් යනවද සහ කවද්ද එන්නේ කියලාත් අපි හරියටම අද වීඩියෝ එකේ කියනවා. ඉතින් වීඩියෝ සම්පූර්ණයෙන් බලන්න කියලා ඔයාලට මතක් කරනවා. ඉතින් ඒත් එක්කම අපේ සර්වර් ඉස්සරහට එන්න තියෙන වෝල් රොයල් ඉවෙන්ට් එකක්. ඉතින් ඔයාලට සුපිරිම වෝල් ස්කින් සෙට් එකක්ම ගන්න පුළුවන්. ඉතින් අඩු ගානට සහ ඉවෙන්ට් එක අපි කවද්ද එන්නේ කියලාත් අපි ඔයාලට හරියටම අද කියනවා. ඒත් එක්කම ඉවෙන්ට් එක මොනවද ඇඩ් කරලා තියෙන වෝල් ස්කින් ටිකත් අපි ඔයාලට හරියටම පෙන්නනවා. ඉතින් ඒ වීඩියෝ සම්පූර්ණයෙන් බලන්න කියලා ඔයාලට තව සැරයක් මතක් කරනවා. ඉතින් ගයිස් ඒත් එක්කම නවවෙනි ඇනිවර්සරි එක ගේම් එකට එන්න තියෙන. ඉතින් එන්නේ නවවෙනි ඇනිවර්සරි එක ආවට පස්සේ අපිට ෆ්‍රී අයිටම් සෙට් එකක්ම ගන්න පුළුවන්. ඉතින් අපි අයිටම් සෙට් එකම ඔයාලට අද හරියටම අද වීඩියෝ එකේ පෙන්නනවා. එහෙනම් ගයිස් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් ගයිස් මේ ඔයාලට දැන්ටමත් පෙන්න අපේ සර්වර් ඉස්සරහට එන්න තියෙන ෆේවරිට් වීල් ඉවෙන්ට් එක. ඉතින් මෙන්න මේ ඉවෙන්ට් එක හරහා ඔයාලට පට්ට ලස්සන ෆිස්ට් ස්කින් එකක් ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ෆේවරිට් වීල් ඉවෙන්ට් එක අපේ සර්වර් එකට එනවා කියලා කියලා තියෙන ජූනි මාසේ 23 වෙනිදා පාන්දර 1:15 තමයි මෙන්න මේ ඉවෙන්ට් එක අපේ සර්වර් එකට එන්නේ. ඉතින් ඔන්න දවස් කීපයක්ම තියෙන ඔයාලට ඩයමන්ඩ් එකතු කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මෙන්න මේ ඉවෙන්ට් එක ආවට පස්සේ ඩයමන්ඩ් 1600ක් විතර යනවා ඔයාලට මේ ඉවෙන්ට් එක කවර් කරන්න. ඉතින් ලක් එකක් තිබ්බොත් ඉතින් ඊට වැඩිය අඩුවෙන් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ලක් එක නැතත් ඔයාලට ජෙම් 1600ක් තිබ්බොත් අනිවාර්යෙන් ෆිස්ට් ස්කින් එක ගන්න පුළුවන්. එහෙනම් ගයිස් අපි දැන් යමු ඊළඟ ඉවෙන්ට් එක මොන වගේද ඩිසයින් වෙලා තියෙන්නේ කියලා බලන්න. ඉතින් ගයිස් අපි දැන් කතා කරමු ඉතින් ගෝල්ඩ් රොයල් එක වෙපන් රොයල් එක ගේම් එකෙන් අයින් වෙනවද කියලා. ඉතින් ඇත්තටම කිව්වොත් දැන්ට හම්බෙලා තියෙන නිවුස් අනුව ගේම් එකෙන් අනිවාර්යයෙන්ම ගෝල්ඩ් රොයල් එක වෙපන් රොයල් එක අයින් වෙනවා. ඉතින් කොහොම හරි ගැරීන එකෙන් කරලා තියෙන පට්ටම සවුත්තු වැඩක්. ඉතින් ආයෙ කතා කරන්න දෙයක් නෑ ඒ පැත්තෙන්. මොකද කොල්ලෙක් ටොප් අප් කරන්න නැති කොල්ලෙක් ඉතින් කරේ මොකද්ද ඔය හම්බෙන ෆ්‍රී කාඩ් වලින් බන්ඩල් එකක් ගන්න ස්කින් එකක් ගත්ත එකයි කරේ. ඉතින් ඔන්න ඒක නැති කරලා තියෙන. ඉතින් මාරම සතුටු වැඩක් කරලා තියෙන්නේ. මොකද ඒ සතුට කියන්නේ දුක වැඩි කමන සතුට තමයි කියන්න තියෙන්නේ බොයිස්. මොකද ඇත්තටම සවුත්තු වැඩක් කරලා තියෙන්නේ. ඉතින් ඒක නෑ ආයෙ කතා කරලා තේරුමක්ම නෑ බොයිස්. ඉතින් අපි දැන් බලමු ඉතින් ඒ ඉතුරු වෙච්ච කාඩ් වලින් අපිට මොනවද ගන්න පුළුවන් අයිටම් ටික කියලා. ඉතින් බොයිස් අපිට කාඩ් එක්ස්චේන්ජ් කරාට පස්සේ අපිට ගන්න පුළුවන් පර්මන්ට් බන්ඩල් දෙකයි තියෙන්නේ. ඉතින් ඒ දෙක තමයි ඔයාලට මේ දැන්ටමත් පේන්නේ. ඉතින් තව බන්ඩල් කීපයක් තියෙන. ඉතින් ඒව නම් දවස් ගානට ගන්න පුළුවන්. ඉතින් ඒ දවස් ගානට ගන්න බන්ඩල් නම් ඇත්තට කිව්වොත් තේරුමක් නැහැ. එහෙනම් ගයිස් අපි දැන් යමු වෙපන් රොයල් කාඩ් වලින් එක්ස්චේන්ජ් කරලා ගන්න පුළුවන් ගන් ස්කින් සෙට් එක මොන වගේද කියලා බලන්න. ඉතින් බොයිස් ඔයාලට මේ දැන් බලා ගන්න පුළුවන් වෙපන් රොයල් කාඩ් වලින් අපිට ගන්න පුළුවන් ගන් ස්කින් සෙට් එක. ඉතින් ගන් ස්කින් දෙකක් පමණ ගන්න පුළුවන්. අනිත් ගන් ස්කින් ටික නම් දවස් ගානට ගන්න. ඉතින් දවස් ගානට ගන්න ස්කින් නම් ඇත්තටම තේරුමක්ම නැහැ. ඉතින් කොහොම හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපිට පර්මන්ට් හම්බ වෙන MP40 ගන් ස්කින් එක කොහොම හරි ඒක මාරම ලස්සන. ඇත්තටම ඒක ඇබිලිටි එක ෂේප් ඉතින් ඒ වගේම ස්කාරල් ගන් ස්කින් එකත් ඔයාලා දකින්න ඉතින් ඒකත් මාරම ලස්සනයි. ඉතින් කොහොම හරි ෂේප් ඉතින් ගන් ස්කින් දෙක ඉතින් ඔය ටික තමයි අපිට දැන්ට එක්ස්චේන්ජ් කරගන්න පුළුවන් ඒ කාඩ් වල. ඉතින් අනාගතේදී මෙන්න මේක එනවා. මම ඉස්සරහ ඩේට් එක ඔයාලට කන්ෆර්ම් කරලා කියන්නම් මේ ඉවෙන්ට් එක කවද්ද එන්නේ කියලා. එහෙනම් ගයිස් වැඩි කතා නැතුව යමු ඊළඟ ඉවෙන්ට් එක මොන වගේද ඩිසයින් වෙලා තියෙන්නේ කියලා බලන්න. ඉතින් ගයිස් මේ ඔයාලට පේන්න අපේ සර්වර් ඉස්සරහ එන්න තියෙන වෝල් රොයල් ඉවෙන්ට් එක ඉතින් මාරම ලස්සන ඩිසයින් කරලා තියෙන වෝල් ස්කින් සෙට් එක මේ ඉවෙන්ට් එකට ඇඩ් කරලා තියෙන. ඉතින් මෙන්න මේ ඉවෙන්ට් එක හරහා අඩු මුදලට වෝල් ස්කින් සෙට් එකක්ම ගන්න පුළුවන්. ඉතින් වැඩි ගාණක් යන්නේ නෑ. ඉතින් ඔයාලට වීක්ලි එකක් වුණත් දාලා මේ වෝල් ස්කින් එක අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ඉවෙන්ට් එක අපේ සර්වර් එකට එනවයි කියලා කියලා තියෙන්නේ ජූනි මාසේ 21 වෙනිදා පාන්දර 1:15 තමයි මෙන්න මේ ඉවෙන්ට් එක එන්නේ. ඉතින් ඔන්න කට්ටියම රෙඩි වෙලා ඉන්න. ඉතින් මේ ඉවෙන්ට් එක එන්නේ අනිද්දා. ඉතින් ඔයාලට කාලේ තියෙන දවස් දෙකක් විතර. ඉතින් ඒ දවස් දෙක ඇතුළත ඉතින් ඔයාලා වීක්ලි හෝ මන්ත්ලි එකක් දාලා රෙඩි වෙලා ඉන්න. ඉතින් කොහොමද වීක්ලි එකක් දැම්මොත් නම් ඇති. ඉතින් ඔයාලට ඒක වෝල් ස්කින් එකක් හරි ගන්න පුළුවන්. එහෙනම් ගයිස් අපි වැඩි කතා නැතුව යමු ඊළඟ ඉවෙන්ට් එක මොන වගේද ඩිසයින් වෙලා තියෙන්නේ කියලා බලන්න. ඉතින් ගයිස් මේ ඔයාලට දැන්ටමත් පේන්නේ ගේම් එකේ නවවෙනි ඇනිවර්සරි එක ආවට පස්සේ අපිට ගන්න පුළුවන් ෆ්‍රී රිවෝඩ් ටික. ඉතින් මේක 100% කන්ෆර්ම් කරලා තියෙන්නේ. මේක ආයි වෙනස් වෙන්නේ නෑ. මේ රිවෝඩ් ටිකම තමයි අපිට අනිවාර්යයෙන්ම හම්බ වෙන්නේ. ඉතින් කොහොමද අපිට හම්බ වෙන අයිටම් ටික ඔයාලට දැන්ටමත් පේනවා. ඉතින් කොහොමද වෙහිකල් ස්කින් එකක් හම්බ වෙනවා, නාස් පෑන් ස්කින් එකක් හම්බ වෙනවා, පැරසුට් ස්කින් එකකුත් අපිට සෙට් වෙනවා. ඒත් එක්කම ඉතින් ඒක මාරම ලස්සනයි, එහෙම කැතක් නෑ. ඉතින් ඒත් එක්කම ග්‍රැනේඩ් ස්කින් එකකුත් හම්බ වෙනවා. ඉතින් ඒකත් ෂේප් කියන්න පුළුවන්. ඉතින් ඒ වගේ පැරෆාල් ස්කින් එකක්, බැක් පැක් එකක්, ඒ වගේ අයිටම් හයක්ම අපිට හම්බ වෙනවා. කොහොම හරි මාරම ලස්සනයි ඒ අයිටම් හය ඔයාලට පේනවා ඇති. ඉතින් කොහොම හරි මෙන්න මේ ටික තමයි අපිට ෆ්‍රී රිවෝඩ් විදිහට ගන්න පුළුවන් නවවෙනි ඇනිවර්සරි එකත් එක්ක. ඉතින් බොයිස් අද වීඩියෝ එක ඉතින් ඔය ඉවෙන්ට් සෙට් එක තමයි අද කතා කරේ. ඉතින් කොහොම හරි ඉදිරියටත් මේ වගේ දිගටම මං අප්කමින් ඉවෙන්ට් සෙට් එකක්ම ගේනවා. ඉතින් ඒ හින්දා අපේ චැනල් එක අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එක ඉනේබල් කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඉතින් ඒ වගේ වීඩියෝ ලයික් එකක් තාම දාලා නැත්නම් වීඩියෝ ලයික් එකක් දාන්න කියලා හැමෝටම මතක් කරනවා. එහෙනම් ගයිස් අපි මේ වගේ අලුත්ම අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. ආදරේ හැමෝටම බයි බයි..